අයිබෝන්ගල් පිගන්න හොල හැමෝම ටෙක්සරල්ක YouTube channel එකට ඉතින් මේ HTML web development lesson series එකේ 25 වෙනි වීඩියෝ එක. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී පටන් ගත්තා HTML forms කියන කොටස. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ගිහින් බලන්න. මොකද forms කියන්නේ ගොඩක්ම අවශ්‍ය වෙන දෙයක් අපිට web development වලදී විශේෂයෙන්ම PHP වගේ දෙයක් අපි ඉගෙන ගන්න ඕන. අනිවාර්යෙන් මේ forms කියන කොටස අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ ඉගෙනගෙන තියෙන්න ඕන සහ මේකත් එක්ක වැඩ කරන්නේ කොහොමද කියලා ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕන. රයිට්. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ගිහින් බලන්න. ඉතින් පුංචි දැනුවත් කිරීමක් කරන්න තියෙනවා ඔයගොල්ලන්ට. ඉතින් අපි ඔන්න පළවෙනි වතාවට Q&A සෙෂන් එකක් සූදානම් කරලා තිනවා ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ දින ප්‍රශ්න අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට දින ප්‍රෝග්‍රෑමින් ප්‍රශ්න, වෙබ් ඩිසයිනින් ප්‍රශ්න, ඊට පස්සේ channel එක ගැන ප්‍රශ්න මේ ඕන දෙයක් අහන්න. මම Q&A සෙෂන් එකක් ලෑස්ති කරලා තියෙනවා තව සතියකින් විතර. මම කමියුනිටි පෝස්ට් එකක් දාලා ඇති YouTube එකේ බලන්න ගිහිල්ලා. ඉතින් අන්නේ කමියුනිටි පෝස්ට් එකට ඔයගොල්ලෝ ඔයාලට තියෙන ප්‍රශ්නේ කමෙන්ට් එකක් විතර දාන්න. ඉතින් මම ඒවා එකතු කරලා Q&A එක කරන්න සූදානම් ඉන්නවා. ඒවෙන් කීපයක් තෝරගෙන මම Q&A එක කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට තියෙන ප්‍රශ්නේ කමෙන්ට් එකක් විතර දාන්න අමතක කරන්න එපා. මම ඉතින් ඒ මතක් කිරීමත් එක්ක තවත් මතක් කිරීමක් කරන්න තියෙනවා. ඉතින් ඔයාලට මේ මම දැන් මේ යූස් කරන deepin OS එක ගැන දැනගන්න අවශ්‍යයි නම් මේක කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ, මේක මොන වගේ OS එකක්ද, මේක හොඳයිද නරකයිද, ඊට පස්සේ මේක වැඩ කරන්නේ කොහොමද වගේ දේවල් දැනගන්න අවශ්‍යයි නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. මම deepin OS එක ගැනත් විස්තරයක් දාන්නම් වෙනම වීඩියෝ එකක් විදිහට අපේ Linux series එකත් එක්කම. ඒකට මතක ඇති මීට කලින් Parrot OS එක ගැන කතා කරා. ඉතින් ඒ වගේම වීඩියෝ සෙට් එකක් ඕන නම් මේ deepin එක ගැනත් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. මම අලුත් වීඩියෝ එකක් කරන්නම්. වීඩියෝ එකක් හෝ කිහිපයක් හරි කරන්නම් මේක වෙනුවෙන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මේ Linux terminal එක ගැන දැනගන්න අවශ්‍යයි නම් මේකේ command මොනවද, ඊට පස්සේ terminal එකකින් සෙල්ලම් කරන්නේ කොහොමද වගේ දේවල් දැනගන්න අවශ්‍යයි නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. right. ඉතින් ඇඩ්ස් ටික ඉවරයි. අපි දැන් ලෙසන් එක පටන් ගමු. හරි. අපි ඉතින් මෙන්න මේ කොටස තමයි අපි කලින් වීඩියෝ එකේදී කතා කරේ. අද අපි අලුත් කොටසක් ගැන කතා කරමු. අලුත් කොටසක් කියලා ඉතින් අපිට කතා කරන්න තියෙන්නේ මේකේ තියෙන input fields ගැන තමයි. හොඳයි. ඉතින් අපි මේකේ මේ name age කියලා අපි හදාගත්තේ text box දෙකන්නේ. අපි වෙනුවට තවත් මේකට use කරන්න පුළුවන් input field කීපයක් ගැන කතා කරමු. ඔයාලට අවශ්‍ය නම් password field එකක් මුලින්ම දාගන්න. අපිට කලින් බලමු email එකක් දාගන්නේ කොහොමද කියලා. ඔයාලට අවශ්‍ය නම් email field එකක් දාගන්න. email. ඔයාලට පුළුවන් email කියන type එක use කරන්න. input. right. ඔයාලට පුළුවන් type එක මේකේ email කියලා දෙන්න. email කියලා දීලා ඔයාලට පුළුවන් මෙතන br එකක් දාගන්න. හරි. අපි දැන් පොඩ්ඩක් web browser ගිහින් බලමු තින්. අර වෙනවා email box එකකුත් normal text box එකක් වගේ ඇවිල්ලා තියෙනවා. හැබැයි බලන්න මම දැන් මෙතන මේ data fill කරන්නම්කෝ. age එකත් ඔහොම දෙන්නම්. email එකක් මම email එකක් නෙවෙයි normal text එකක් විදිහටම දෙන්නම්. ඔහොම දීලා මම දැන් මේ submit button එක press කරලා තියෙනවා බලන්න මට message එකක් එනවා @ sign එක නැහැ කියලා. මොකද මෙයා මෙතන validation එකක් කරනවා. මෙතන මේක හරියටම email එකක්ද කියලා මෙයා check කරලා බලනවා. ඒක online check කරන්නේ නැහැ. මේක මේ දීපු කෝඩ් එකට අනුව මෙයා සරලව බලන්නේ මෙතන @sign එක තියද කියන එක මුලින්ම අන්න ඒක තමයි බලන්නේ. ඉතින් @sign එක නැත්නම් මෙයා අපිට මැසේජ් එකක් දෙනවා හරි ඊමේල් එකක් ඇඩ් කරන්න කියලා. අපි නිකම්ම දීලා බලමු මේක @host.com. right. ඉතින් මේක පේන්නේ නම් normal email එකක් වගේනේ. බලමු මේක submit කළා. ඉතින් අපිට වෙන කිසිම ප්‍රශ්නයක් උනේ නැහැ. ඒ කියන්නේ මේ email box එකක් අපිට වෙනම define කරොත් මෙතනින් වෙන්නේ අපි ඇත්තම email එකක් මෙතනට දෙන්න ඕන කියන එක. email field එකක් add කරගෙන ඉදී තමයි ඒක. right. ඉතින් අපි බලමු ඊළඟට කොහොමද password field එකක් add කරන්න කියලා. බලන්න අපි normal text box එකක් password field එකක් විදිහට enter කරන්න ගියොත් වෙන වැඩි. මම දැන් මේකේ කෝපියක් දාගන්නම්කෝ. email කෙනෙක් මාරු කරගන්නම් password කියලා. type එක දෙන්න text කියලා. right. හරි. ඔන්න password field එකකුත් ඇවිල්ලා තිනවා. මම දැන් මෙතන
අපි පාස්වර්ඩ් එකක් කියලා හිතාගෙන ඉඳලා ටයිප් කරොත් 1 2 3 ඒ බලන්න මේ පාස්වර්ඩ් ෆීල්ඩ් එකක් වුණාට මෙතන data අපිට පෙන්නනවා. ඉතින් පාස්වර්ඩ් ෆීල්ඩ් එකකින් අපිට එහෙම දෙයක් වෙන්න බෑ. මොකද මේක security එකකින් ලොකු ප්‍රශ්නයක්නේ. අපිට ඕන පාස්වර්ඩ් එක ටයිප් කරන්න නිකන් අර hashtag වගේ ඊට පස්සේ dot sign වගේ අපිට පේන්න ඕන. ඒ කියන්නේ පාස්වර්ඩ් ෆීල්ඩ් එකක් විදිහටම ඇත්තටම වැඩ කරන්න ඕන. ඉතින් එහෙම එකක් දාගන්නේ කොහොමද? හරි සරලයි. ඔයගොල්ලෝ පුළුවන් මෙතන text කියන එක වෙනුවට password කියලා type එක දෙන්න. right අපි දැන් මේක බලුවද? හරි බලන්න password එකට මොන හරි data එකක් දාන්න. ඊළඟට පේනවා අනික dot වගේ තමයි වදින්නේ. ඒ කියන්නේ හරියටම මේක password field එකක් විදිහට දැන් වැඩ කරනවා. right. අපි ඊළඟට බලමු අපි කොහොමද date එකක් add කරන්නේ කියලා. date field එක. හිතන්න birthday එකක් select කරන්න අවශ්‍ය කියලා. birthday එකක් add කරන්න තියෙන හරිම සරලයි. ඔයාලට පුළුවන් input field එක මෙතනට use කරන්න. type එක දෙන්න පුළුවන් date කියලා. බලන්න date වලත් version 3ක් තියෙනවා. date වර්ග 3ක් තියෙනවා. date time local කියලා. ඉතින් මම දැනට date කියන එක දෙන්නම්. මම br එකක් දාගන්නම්. right. හරි. ඉතින් මට පේනවා මෙතන birthday කියලා එකක් ඇවිල්ලා තියෙනවා. පොඩි ප්‍රශ්නයක්. semicolon එකක් නෙවෙයි මෙතන දෙන්නේ colon එක. right. හරි. ඔන්න බලන්න දැන් මම මෙතන මේ calendar icon එකට click කරොත් බලන්න මට පුංචි calendar එකක් open වෙනවා මෙන්න මේ විදියට. right. පොඩි calendar එකක්. මම දැන් මේක උඩ මට අවශ්‍ය විදියට scroll වෙන්න පුළුවන්. මෙතන year එක select කරන්න අපිට මේකට ගිහිල්ලා 2008 ජූලි 15 ඔය වගේ සෙට් කරලා දී. මගේ උපන්දිනේ නෙවෙයි ඉතින් මෙන්න මේ වගේ අපිට date එකක් select කරන්න පුළුවන් අපිට අවශ්‍ය වෙන විදිහට. අපිට අද දවස select කරන්න අවශ්‍යයි නම් මේ වගේ පහලින් දිනන today කියලා වන්නේ අපිට ඒක දෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට තමයි මුලින්ම අපි date field එකක් add කරගන්නේ. ඉතින් තවත් ගොඩාක් input fields වර්ග තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒවා use කරන්න. මම තව එකක් පෙන්නන්නම්. text area එකක් කොහොමද දාගන්නේ කියලා. හිතන්න address එක. address නේ අපි දැන් message කියලා. message. right. මේකට නම් ඔයාලට input field එකක් දාන්න බෑ. ඔයාලා ඒ වෙනුවට text area එකක් දෙන්න ඕන. text area කියලා වෙනම tag එකක් තියෙනවා. ඔයාලට පුළුවන් අන්නේ tag එක use කරන්න. මෙතන ඔයගොල්ලෝ පුළුවන් මේකේ size එක දෙන්න. row එක, rows කී එක, rows columns කී එකක්ද මෙතනට එන්න ඕන කියලා ඔයගොල්ලෝ දෙන්න පුළුවන්. මම දැන් මෙතන rows දෙනවා rows 5ක් එකක්. පහළට පේලි 5ක් තියෙන text area එකක් තමයි මෙතන ලැබෙන්නේ. බලමු. ඔව් ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ වගේ rows 5ක් ඇවිල්ලා දෙනවා. 1 2 3 4 5. හරිනේ. ඒක තේරෙනවද ඔයගොල්ලන්ට? rows 5ක් ඔයාලා අවශ්‍ය නම් columns දෙන්න පුළුවන් වෙනම. පුළුවන්. calls කියලා තමයි දෙන්න ඕනේ. column කියලා නෙවෙයි. sorry. column ඔයාලට දෙන්න පුළුවන් අවශ්‍ය ප්‍රමාණයක්. මම දෙකක් කියලා දෙන්නම්. සිරස් වෙන ප්‍රමාණය තමයි මෙතනින් පෙන්වන්නේ. දෙකක් දුන්න හින්දා ටිකක් මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ ඒක. අපි දැන් මෙතෙන්ට 20ක් වගේ දුන්නා තින්. ටිකක් ලොකු එකක් ඇවිල්ලා තිනවා. ඔයාලට පුළුවන් මේක අවශ්‍ය ප්‍රමාණයට ඇඩ්ජස්ට් කරගන්න. බලන්න. චූටි කරගන්න, ලොකු කරගන්න ඕන දෙයක් කරගන්න පුළුවන් මේ text field එක, text area එක sorry. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට text area එකක් ඊට පස්සේ date එකක්, password field එකක් මේ වගේ දේවල් add කරගන්න, email field එකක් මේ වගේ add කරගන්න පුළුවන්. දැන් පොඩි trick එකක්. අපි සාමාන්‍ය form එකක් fill කරද්දී සමහර fields අනිවාර්යයෙන්ම enter කරන්න ඕනේ. enter කරන්නේ නැතුව අපි නිකම්ම submit දුන්නොත් සමහර field empty වෙනවා. කියන්නේ database එකේ ඒ අදාළ data එක empty කියලා තමයි පෙන්නන්නේ. එහෙම නැතුව අපිට පුළුවන් අනිවාර්යයෙන්ම fill වෙන්න ඕන fields අපිට පුළුවන් required field කියලා දෙන්න.
ඒ අදාළ ෆීල්ඩ් එක රික්වයර්ඩ් ෆීල්ඩ් එකක් කරන්න පුළුවන්. ඉතින් අන්න ඒක කරන්නේ මෙන්න මේ විදිහට. රික්වයර්ඩ් තව කියන්න තියෙනවා යම්කිසි ෆීල්ඩ් එකක් යම්කිසි ඉන්පුට් ෆීල්ඩ් එකක් රික්වයර්ඩ් ෆීල්ඩ් එකක් කරගන්න අපි මේක හිස්ව තියන්න බෑ. හිස්ව තියලා මෙයා සබ්මිට් දෙන්න ගියොතින් අනිවාර්යෙන්ම අපිට මැසේජ් එකක් පෙන්නනවා මෙන්න මේ ෆීල්ඩ් එක ෆිල් කරන්න කියලා. හරි අපි බලමු කොහොමද ෆීල්ඩ් එකක් normal ෆීල්ඩ් එකක් රික්වයර්ඩ් ෆීල්ඩ් එකක් කරන්න කියලා. හරි දැන් හිතන්න මට මේ name කියන එක රික්වයර්ඩ් ෆීල්ඩ් එකක් කරන්න ඕන. මට පුළුවන් බොහොම සරලව රික්වයර්ඩ් කියලා දෙන්න. රික්වයර්ඩ්. හරි අන්න බලන්න දැන් මම මේක සේව් කරලා යන්නම් වෙබ් browser එකට. අන්න බලන්න මම දැන් මේකේ මුකුත් ෆිල් කරන්නේ නැහැ. ෆිල් කරන්නේ නැතුව login දෙනවා. බලන්න please fill out this field කියලා මට message එකක් එනවා. මීට කලින් එහෙම එකක් ආවෙ නැහැ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේ field එක මට fill කරන්නම වෙනවා. නැතුව submit කරන්න බෑ. right. මම දීලා හරි ඒක පෙන්නනවා ඊමේල් එකේ host.com හරි සබ්මිට් වෙනවා. ඒකට දකින්න ඇති. ඔයාලට පුළුවන් අවශ්‍ය නම් මේ ඔක්කොම ෆීල්ඩ් ටික රික්වයර්ඩ් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔක්කොටම රික්වයර්ඩ් කියන ඇට්‍රිබියුට් එක දෙන්න. මෙන්න මේ වගේ. රික්වයර්ඩ් හරි මම දැනට ඩේට් එකෙන් නවත්තන්නම්. හරි බලන්න මම දැන් ලොගින් එක දුන්නොත් කිසිම data fill කරන්න නැතුව මට message එකක් එනවා මේ field එක fill කරන්න කියලා. හරි මම එයා fill කරලා login දෙන්නම්. හරි මට දෙවෙනි field එකෙන් එහෙම එකක් එනවා. ඉතින් ඔය වගේ මට fields කිහිපයකින්ම ඔය වගේ errors එනවා. අපි මෙයා fill කරන්න නැතුව ගියොත් fill කරන්න නැතුව ගියොත් අනිවාර්යෙන්ම මෙයා අපිට message එකක් දෙනවා මේ field එක fill කරන්න කියලා. ඉතින් අන්න ඒක තමයි field එකක් required field එකක් බවට convert කරන්නේ. ඊළඟට අන්තිම ට්‍රික් එක ඔයාලට අවශ්‍ය නම් පුළුවන් මේ data දැන් අපිට මේ fields fill කරන්න පුළුවන් නේ. අපිට පුළුවන් මේ fields type කරන්න බැරි වෙන්න හදන්න. ඔව් type කරන්න බැරි වෙන්න හදන්න පුළුවන්. මේකට ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි එක අපිට පුළුවන් මේ field එකක් යම්කිසි field එකක් අපිට පුළුවන් read only විදිහට දාන්න. ඒ කියන්නේ user මේක data enter කරන්න බෑ. හැබැයි back end එකෙන් අපිට data කියවන්න පුළුවන් මේක ඇතුළේ තියෙන ඒවා. අපිට පුළුවන් එතකොට read only විදිහට එක හදන්න. ඒකට කියන read only කියලා. දෙවෙනි එක තමයි disable. disable එකෙන් කරන්නේ ඇත්තටම මේ සම්පූර්ණ මේ අදාළ ඒ field එක disable වී යාමක් සිද්ධ වෙනවා. එතකොට user ඒ field එක නිකන් අඳුර වෙලා වගේ පේන්නේ. ඒ වගේම back end එකෙන් අපිට කියවන්න බෑ. හරි මම ඔය දෙකම පෙන්නන්නම් කොහොමද ඒක කරන්න කියලා. මම දැන් මේකේ required කියන එක තියන්නම්. හරි. මට දැන් ඕනේ මේ name කියන field එක read only text tag කරන්න. read only field එක කරන්න. මට පුළුවන් read only කියලා මෙතන attribute එක දෙන්න. read only. කියන්නේ අපිට මෙයාට data දෙන්න බෑ. බලන්න මම දැන් type කරනවා type වෙන්නේ නැහැ. හැබැයි back end එකෙන් අපිට මේකේ data read කරන්න පුළුවන්. PHP වගේ language use කරලා අපිට පුළුවන් මේකේ තියෙන data read කරන්න. මේක එක විදියක්. දැන් බලන්න type කරන්න බෑ. අනිත් විදිය තමයි disable mode එක. disable කරන්න ඕන ඔයාලට අවශ්‍ය නම් පුළුවන් disabled කියන attribute එක දෙන්න. disable. හරි. අන්න බලන්න දැන් අර ඉස්සෙල්ලා තිබ්බා වගේ නෙවෙයි. දැන් මම age එක පොඩ්ඩක් read only දෙන්නම්කෝ නිකමට. age එක මම read only දෙනවා. තව පහළ field එකක් normal තියන්න. ඔයාලට ඒකට මේක compare කරන්න හරිම සරලයි. බලන්න පළවෙනි field එක disable text එක. අපිට මේක type කරන්න තියා back end එකේ data read කරවන්නවත් බෑ. age field එක මේ age add කරන්න තියෙන එක. ඒකේ data type කරන්න බෑ. හැබැයි back end එකෙන් data read කරවන්න පුළුවන්. email එකේ මේ ඔක්කොම කරන්න පුළුවන්. කියන්නේ අපි type කරන්න පුළුවන් back end එකෙන් data read කරන්න පුළුවන්. ඉතින් මේක තමයි disabled field එක සහ read only field එක තියෙන වෙනස. අපිට read only field එක data type කරන්න බැරි වුණාට back end එකෙන් data read කරන්න පුළුවන් මේක ඇතුළේ තියෙනවා. හැබැයි disable text එක අපිට data read කරන්නත් බෑ. අපිට මේක data enter කරන්නත් බෑ. ඉතින් මොනව තමයි තියෙන වෙනස. හොඳයි ඉතින් අපි බොහොම සරල දේවල් ගැන කතා කරේ. ගොඩක්ම සරල දේවල් ගැන. අපිට මේ field එක required කරන්නේ කොහොමද?
ඊට පස්සේ required field එක කරන්නේ කොහොමද? ඊට පස්සේ read only දාන්නේ කොහොමද? text එකක් disable field එක disable කරන්නේ කොහොමද වගේ දේවල් ගැන අපි කතා කරා. ඊට අමතරව ටිකක් අලුත් සහ අවශ්‍යම වෙන input fields කීපයක් ගැන අද අපි කතා කරා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න ඉන්නේ මේක data pass කරන methods ගැන තමයි අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හොඳයි එහෙනම් අපි ඊළඟ වීඩියෝ මේ දේවල් ටික කතා කරමු. ඉතින් වීඩියෝ කොහොමද නම් අනිවාර්යයෙන් like එකක් දාන්න කරන්න තිබ්බා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන share කරන්න. channel එක subscribe කරන්න නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.